අඳුරෙන් එළියට. ආයුබෝවන් හිතවතුනි, සුබ දවසක් ඔබ හැමතෙම. අදත් අපි සුපුරුදු පරිදි අඳුරෙන් එළියට වැඩසටහනත් එක්ක එකතු වෙන්නටයි දැන් මේ සූදානම් වෙන්නේ. අද අපි අඳුරෙන් එළියට වැඩසටහනට බොහෝ තොරතුරු කාරණා කතා බහ කරපු කාල වකවානුවක මේ වැඩසටහන ඔස්සේ විවිධ වෘත්තීන්හි නියැලී සිටින අපේ දෘශ්‍යාබාධිත ප්‍රජාවට ඉතාමත්ම වැදගත් වන සහ විවිධ වෘත්තීන්ට ඇතුළත් වෙන්නට අපේක්ෂාවෙන් සිටින අයට වැදගත් වන කරුණු කිහිපයක් කතා බහ කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අද අපි ආරාධනා කළේ ලංකා සේවය සම්මේලනයේ ආබාධ සහිත තැනැත්තන් සඳහා වූ තොරතුරු සහ සම්පත් මධ්‍යස්ථානයේ ප්‍රධාන නිලධාරිණී සහ ආසියානු පැසිෆික් ආබාධ සහිත කාන්තාවන්ගේ විධායක කමිටු සමාජිකාවට අපේ රටට ලොකු ශක්තියක් ඒ වගේම දෘශ්‍යාබාධිත ප්‍රජාවට ලොකු භාග්යක් උදා කර දෙන ඇය නිරන්තරයෙන්ම අපත් එක්ක ඔබේ ගමනට අත්වැල් සපයනවා. ඇය අපි කවුරුත් හඳුනන මැණික් ගුණරත්න. ආයුබෝවන් මැණික්. ආයුබෝවන්. මැණික්, අපි ඇත්තටම මේ බොහෝ කරුණු පිළිබඳව මේ වැඩසටහන ඔස්සේ ඔබගෙන් තොරතුරු ලබාගෙන තිබෙනවා. ඒ අතරවාරයේදී මේ නූතන තාක්ෂණයත් එක්ක යන ගමන් මගේ පරිගණක තාක්ෂණයේ විශාල කාර්යභාරයක් ඔබ ඇතුළු මේ රටේ බොහෝ සෙයින්ම දෘශ්‍යාබාධිත ප්‍රජාවට හිතකර වූ ව්‍යායාමයන්හි යෙදෙන තැනැත්තන් අපිට හඳුනාගෙන කතා බහ කරලා තිබෙනවා මේ තොරතුරු. නමුත් ඔබ ජාත්‍යන්තරයේ පවා යම් යම් දේ උකහාගෙන ඒ ලබා ගනිපු අත්දැකීම් ලාංකික ජන සමාජයට දායාද කරන්නට පුදුමාකාර වෙහෙසක් මහන්සියක් ගන්න කෙනෙක්. ඒ නිසා නිරන්තරයෙන්ම ඔබට ඒ ගෞරවය, ඒ රටේ ජනතාවගේ ආශිර්වාදය නිරන්තරයෙන්ම ලැබිය යුතුයි. අද අපි කතා කරන්නේ මේ පරිගණක තාක්ෂණයත් එක්ක කතා බහ කරද්දී සමාජ මාධ්‍ය භාවිතා කර ආබාධ සහිත පුද්ගලයන්ගේ අයිතිවාසිකම් ප්‍රවර්ධනය කළ හැකිද යන්න පිළිබඳව. ඇත්තටම මේ කාරණාව සම්බන්ධයෙන් ඔබට බොහෝ සෙයින්ම අත්දැකීම් තිබෙන කෙනෙක් වෙන්නට පුළුවන්. ඒ නිසා මේ කතා බහ අපේ දෘශ්‍යාබාධිත ප්‍රජාවට ඉතාමත්ම හිතකර සහ වැදගත් කතා බහක් වේවි කියලා අපි විශ්වාස කරනවා. අපි කතා කළොත් දැන් වර්තමානයේ වන විට මේ සමාජ මාධ්‍ය තුල විශේෂිත වූ කරුණු කිහිපයක් ඉෂ්ට සිද්ධ වෙනවා. ඒ අතරවාරයේදී එය සමාජගත කිරීමේදී හිතකර දේවල් වගේම අහිතකර දේවලුත් සිද්ධ වෙනවා. නමුත් මේ හිතකර දේ තුලින් අපේ සමාජයේ අපේ ජන සමාජයට ගත පියද කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔබගේ අත්දැකීම් එක්ක. අපි කතා කළොත් මැණික්, ආබාධ සහිත තැනැත්තන් සඳහා වූ එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තියේ මේ පිළිබඳව තිබෙන ඉඩකඩ කොයි වගේද? ඔබ සියලු දෙනාම දන්නවා ඇති ආබාධ සහිත තැනැත්තන් සඳහා වූ එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තිය ශ්‍රී ලංකාව පෙබරවාරි මාසයේදී අපරානුමත කරනු ලැබුවා. ඒ කියන්නේ රැටිෆයි කරා, බලගන්නවා. එදා පටන් අප ආබාධ සහිත පුද්ගලයන්ට අයිතිවාසිකම් දිනා ගැනීමේ හැකියාව තියෙනවා. මේ ආබාධ සහිත තැනැත්තන් සඳහා වූ එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තිය වගන්ති 50ක් තියෙනවා. නොඑක් ශේෂ්ත්‍රයන් විග්‍රහ කරමින්. ඒකේ 8 වෙනි වගන්තිය තියෙනවා මේ දැනුවත් කිරීම, awareness raising කියන එක. අනේ මේ දැනුවත් කිරීම විතාමත් ඒ 8 වෙනි වගන්තිය වැදගත් වෙනවා මේ සමාජ මාධ්‍ය භාවිතා කර අපගේ අයිතිවාසිකම් දිනා ගැනීමට කරන්නා වූ උත්සාහයේදී. ඒ වගේම 10 වෙනි වගන්තියේ තියෙනවා ජීවිතයට ඇති අයිතිය, right to life කියන එක. අපිට ජීවිතයට ඇති අයිතියත් එක්කම එන දෙයක් තමයි මේ සමාජ මාධ්‍ය ඒ ආදී වශයෙන් අපේ අයිතිවාසිකම්, අපේ අයිතීන් දිනා ගැනීමට අපි ඉදිරියට යන ආකාරය. හොඳයි, දැන් අපි යලිත් පොඩ්ඩක් මුලට ගියොත් මේ සමාජ මාධ්‍ය කියන කාරණාව සම්බන්ධයෙන් කොයි වගේද ඔබ විග්‍රහ කරන්නේ? ඇත්තටම සමාජයත් එක්ක අපිට ඉක්මනට ගැටෙන්න පුළුවන් ක්‍රම. අපිට අතීතයේදී තිබුණ මාධ්‍ය වෙනස්. නමුත් දැන් ලෝකෙ දියුණු වෙනවත් එක්කම, තාක්ෂණයත් එක්කම, මේ පරිගණක භාවිතයත් එක්කම, අන්තර්ජාලය හරහත් එක්කම මේ සමාජ මාධ්‍ය භාවිතා කිරීමට දැන් බොහෝ දෙනා නැඹුරු වෙලා තියෙනවා. මේක ගොඩක් ඉක්මන්
ඒක නිසා මම හිතන්නේ දැන් තරුණ පරපුර විතරක් නෙවෙයි බොහෝ වැඩිහිටි පරපුරත් භාවිතා කරනවා මේ සමාජ මාධ්‍ය නොයෙකුත් දේවල් සඳහා. මම අද විශේෂයෙන් කතා කරනවා මොකද ආභාසහිත පුද්ගලයන්ගේ අයිතිවාසිකම් ප්‍රවර්ධනය කිරීම ඉතාමත් වැදගත් වෙනවා. අන්න මේ ප්‍රවර්ධනය කිරීම සඳහා සමාජ මාධ්‍ය භාවිතා කරන්නේ කොහොමද කියන එක. හොඳයි දැන් අපි වර්තමානයේ කතා කරන මේ නූතන තාක්ෂණයත් එක්ක පරිගණක තාක්ෂණයත් එක්ක බොහෝ සම්බන්ධතා ගොඩනගාගෙන ඒ ක්‍රියාකාරකම්හි නියැලී සිටින සමාජගත පිරිස් හැටියට දැන් අතීතයේදී ආබාධ සහිත තැනැත්තන්ගේ අයිතිවාසිකම් පිළිබඳව කතා කරද්දී අයිතිවාසිකම් ප්‍රවර්ධනය කිරීම සඳහා මීට වඩා වෙනස් ක්‍රම භාවිතා කරන්නට ඇති. මම හිතන්නේ ඒ ප්‍රවර්ධනය උදෙසා භාවිතා කළේ මොන වගේ ක්‍රමවේදයක්ද? ඉතාමත් වැදගත්. මොකද අපි නූතන තාක්ෂණයට එන්න කලින් අපි පොඩ්ඩක් ප්‍රවේශයක් ගන්න ඕන. අපි අතීතයේ ආබාධසහිත පුද්ගලයන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න මෙම දැනුවත් කිරීම කරන්න භාවිතා කරේ කුමක්ද කියන. ඒකේ මුල් තැනට මේනවා මේ ගුවන් විදුලිය කියන එක. අපි ගුවන් විදුලිය හරහා අපේ අයිතිවාසිකම් දිනා ගන්න අපේ වැඩසටහන් කුමක්ද කියන එක ප්‍රචාරය කරා. ඊට පස්සේ රූප වාහිනිය ආවා. ඒ වගේම දැන් ඊට වඩා වැදගත් වෙනවා ඊට පස්සේ කෙටි චිත්‍රපට භාවිතා කරා. කුඩා කෙටි චිත්‍රපට මේ ආබාධසහිත පුද්ගලයන්ගේ අයිතිවාසිකම් දැනුවත් කිරීම සඳහා ඒ වගේම නිවේදන ඒ වගේම ওই පෝස්ටර්ස් කියන දේ දාති ඇඩ්වර්ටයිස්මන්ට්ස් ඒ වගේ දේවල් තමයි අපි ඉස්සර අපේ අයිතිවාසිකම් දිනා ගන්න අපගේ තොරතුරු පිටට යවන්න භාවිතා කරපු මාධ්‍ය. ඔව් මම හිතන්නේ ඒ අතරෙනුත් ගුවන්විදුලි මාධ්‍යයට තමයි ප්‍රමුඛතාවය හිමිවන්නේ. ඔබ කියන්නාසේ වසර ගණනාවක් පුරාම දෘශ්‍යාබාධිත ප්‍රජාවගේ උන්නතිය සහ ප්‍රවර්ධනය උදෙසා විවිධ ක්‍රියාකාරකම්හි යෙදෙන්නට ගුවන්විදුලි මාධ්‍යයට ඉඩකඩ ලැබුණා. දැන් මේ අතරේදී දැන් අපි මේ කතා කරනවා මේ අයිතිවාසිකම් ප්‍රවර්ධනයක් සම්බන්ධයෙන්. එතකොට මේ අයිතිවාසිකම් ප්‍රවර්ධනය කිරීමේදී විශේෂයෙන්ම වැදගත් වෙන කාරණාව මොකද්ද? මොකද්ද අපි අපේ මතකයේ රඳවා තබා ගත යුතු විශේෂිතම කාරණය? ඔව් දැන් මේ මාධ්‍ය හරහා අපගේ අයිතිවාසිකම් ප්‍රචලිත කිරීමේදී ඇත්තටම අපි ගොඩක් වෙලාවට අයිතිවාසිකම් පදනම් කරගත්තා. ඒ කියන්නේ ගුවන් විදුලිය වේවා, රූපවාහිනිය වේවා, කෙටි චිත්‍රපට වේවා, සමාජ මාධ්‍ය හරහා වේවා අපි අයිතිවාසිකම් පදනම් කරගත් පණිවිඩයක් තමයි යවන්න ඕන. ගොඩක් වෙලාවට අපේ දැන් නම් ලෝකයේ ශ්‍රී ලංකාව ගොඩක් දිනුන. නමුත් සමහර වෙලාවට නැඹුරුකමක් දක්වනවා මේ ආබාධසහිත පුද්ගලයෙක් ගත්තාම ඒක අර පින්තකා නිකන් ගෙදරකට කොටු වෙච්ච චරිත නිර්මාණය කරන්න මේ චිත්‍රපට හෝ කෙටි වැඩසටහන් වල. ඒක නෙමෙයි අවශ්‍ය වෙන්නේ. මේ අපි අර ඉස්සරම කියනවා චැරිටි බේස් මොඩල් කියලා. පින්තකා අනේ පව් කියන සංකල්පය පදනම් කරගෙන තමයි ඉස්සරම ඉස්ගොඩා මීට වසර ගණනාවකට කලින් අපි හිතුවේ. නිවසේකට කොටු කරලා යාට අවශ්‍ය දේවල් සියලු දෙනාම අත්තට පයට ළඟට ලබා දෙන සමාජයක් තමයි තිබුණේ. නමුත් දැන් ඒක වෙනස් වෙලා ඊට පසු කාලේදී ආවම මෙඩිකල් බේස් මොඩල් කියන එක. ඒ කියන්නේ ඒක ඒ කාලේ හිතුවා මේක සෞඛ්‍යමය ප්‍රශ්නයක් කියලා. සෞඛ්‍යමය පැත්තෙන් හිතලා බෙහෙත් කරන එක තමයි කරේ. ඊට පස්සේ ඒකත් හොඳ නෑ කියලා හිතලා ඊට පස්සේ දිනු වෙත සමාජයේ ඉදාගත්තා මේක සෝෂල් බේස් මොඩල් එකක්. ඒ කියන්නේ සමාජ වගකීමක් කියන එක. ඒ සමාජ වගකීමක් කියලා හිතලා සමාජ සත්කාර බොහෝ දේවල් කරන්න පුරුදු වුණා ආබාධසහිත පුද්ගලයන්. නමුත් ඒ සියලු දේ දැන් වෙනස් වෙලා අපි ඉන්නේ අයිතිවාසිකම් පදනම් කරගත්ත සමාජයක. රයිට් බේස් මොඩල් කියන එක. අනේක තමයි දැන් අපි භාවිතා කරන්නේ මේ ආබාධසහිත පුද්ගලයා මේක අපේ අයිතියක්. අපේ ජීවත් වීමේ ඇති අයිතියක්. අපිට සියලු දේ කරන්න අපිට අයිතිය තියෙනවා. ඒ අවශ්‍ය වෙන්නේ සමස්ත සමාජය විසින් මේ අපට කියන්නේ ප්‍රවේශ විය හැකි පරිසරයක් ගොඩනගන එක තමයි අවශ්‍ය වෙන්නේ. මේ ගොඩක් වෙලාවට අපි හිතන්න එපා මේක අනේ පව් පිං එහෙම නැතුව අයිතිවාසිකම් පදනම් කරගත් සමාජයක් අපි බිහි කරන්න උත්සාහ කරමු. ඔව් නිරන්තරයෙන්ම මැනික් කතා බහේදී කියන කතාවක් තමයි මේ අපිට අනුකම්පාව නොවේ අවශ්‍ය සහයෝගයයි කියන එක. ඉතින් මේ කාරණය ඉතාමත්ම වැදගත් වෙනවා. දැන් අද අපි කතා කරන මේ සමාජ මාධ්‍ය හරහා විශාල කාර්යභාරයක් කරන්නට පුළුවන්කම ලැබී තිබෙනවා දියුණු සමාජ තලයක ජීවත් වන මිනිස්සු හැටියට අපිට. ඉතින් ඒ නිසා අපි මේ කතා කරන මාතෘකාවට බොහෝ සෙයින්ම ඔබගේ දායකත්වය ලබා ගැනීමේ ඉඩකඩ තිබෙනවා මේ තාක්ෂණය හරහා. දැන් අපි කතා කළා මීට පෙර ආතුව
විවිධ ආබාධයන්ට ලක් වූ පුද්ගලයන්ට අද සමාජයේ රැකියා අවස්ථාවන් උදා වීමේ තිබෙන ඉඩකඩ පිළිබඳව ඒ කලින් කලට අඩු වැඩි වශයෙන් ප්‍රවර්ධනය වෙලා මේ වෙන විට රටේ පිළිගත හැකි තවමත් හැබැයි සතුටු විය නොහැකි සහ පිළිගත හැකි මට්ටමකට අද මේ රැකියා අවස්ථාවන් ලැබී තිබෙනවා. මේ රැකියා කිරීම සඳහා බොහෝ වෙලාවට රැකියා අවස්ථාවන් උදා කර ගන්නට ඒ වගේ අවස්ථාවකදී මේ සමාජ වෙබ් අඩවියක් භාවිතා කරන්නට පුළුවන්ද? එවැනි ක්‍රමෝපායකට යෑමේ ඉඩකඩ කොයි වගේද? ඔව් දැන් ඇත්තටම දැන් මේකට පෙරට වඩා දැන් ගොඩක් තාක්ෂණය දියුණුයි. ගොඩක් වෙලාවට කලින් ගොඩක් වෙලාවට හිටියේ අපි උදේට රැකියාවක් කරන්න රැකියා ස්ථානයට එනවා හවසට ගෙදර යන්න ඕන. මේ ශරීරය එම ස්ථානයේ පෙනී හිටින්න ඕන කියන මතයක් තමයි තිබුණේ. නමුත් දැන් තාක්ෂණය එක්ක අපිට ලෝකේ ලංකාවේ ඕනෑම තැනක ඉඳන් යම්කිසි ස්ථානයකට එකතු වෙන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට ඔන්ලයින් කියලා කියනවා. ඒ කියන්නේ අන්තර්ජාලය හරහා අපිට රැකියාවක් කරන්න පුළුවන්. අන්තර්ජාලයේ බොහෝ රැකියා අවස්ථාවන් තියෙනවා. ඒවා ඔබ තොරතුරු සෙව්වොත් එහෙම ගෙදර නිවසේ ඉඳන්ම එම රැකියාවල් කරලා අවශ්‍ය තොරතුරු අවශ්‍ය ඩොකියුමන්ට්ස් ලිපි ලේඛන අන්තර්ජාලය හරහා යවලා ඒ අදාළ මුදල් ලබාගෙන රැකියාව Tamanට නිවස තුලම කරන්න පුළුවන්. ඒ වගේම Taman නිෂ්පාදනය කරනවා කියම Tamanට කුඩා ව්‍යාපාරයක් ස්වයං රැකියාවක් කරලා ඉන්නවා නම් ඒම භාණ්ඩ අලෙවි කරන්න මේ ඔන්ලයින් මාකටිං කියන එක අන්තර්ජාලය හරහා බඩු අලෙවි කරගන්න ඒ වගේ ක්‍රම තාක්ෂණ ගොඩාක් දැන් ඉස්සරහට දියුණු වෙමින් යනවා. ඒවා ආබාධසහිත පුද්ගලයන්ට ඉතා වටිනවා. මොකද අපිට ශාරීරික ආබාධසහිත පුද්ගලයෙක් ගත්තොත් ලොකුම ප්‍රශ්නේ තමයි ප්‍රවාහන පාසුකම්, ප්‍රවේශ පාසුකම් නැතිකම. නමුත් එක තැනක ඉඳලා මේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම රැකියාවලුත් ගොඩක් සමහර වෙලාවට දැන් ගොඩක් රැකියාවල් තියෙනවා. තමයි රැකියා ස්ථානයේ වැඩ කරත් ඒ වුණාට වෙනත් ලංකාවේ හෝ ලෝකේ වෙනම තැනක ඉඳලා වුණත් මේ අන්තර්ජාලය හරහා සම්බන්ධ වෙලා එම ස්ථානයේ සිටිනවා වගේම රැකියාවල් කිරීමේ හැකියාවක් දැන් තියෙනවා. හොඳයි මැනික් දැන් ඇත්තටම මෙවැනි තත්වයකට සම්බන්ධ වෙන්නට කැමති කෙනෙක් ඉන්නවා නම් ඔහු හෝ ඇය මැදිහත් වෙලා මේ සඳහා ඉල්ලීමක් කළොත් ඔබගෙන් හෝ එහා සම්බන්ධිත ආයතන වලින් මෙන්න මේ සම්බන්ධතාවය ඇති කරලා දෙන්නට පුළුවන් කමක් තිබෙනවද? ඇත්තටම ගොඩක් අය සම්බන්ධතාවල් ඇති කරලා දෙන්න හැකියාවකුත් උදා කර ගන්න පුළුවන්. තමනුත් ඇත්තට මේ තාක්ෂණික දැනුම ලබා ගත්තොත් තමන්ටම ගෙදර ඉඳගෙන පරිගණකය භාවිතා කරලා තමන්ගේ සුදුසුකම් අනුව මේවා හොයා ගන්නත් පුළුවන්. අපිත් ආබාධසහිත ප්‍රජාව වෙනුවෙන් යම්කිසි සේවයක් කරන නිසා අපිත් ඒවා හොඳට සොයලා බලලා රිසර්ච් කරනවා. ඒවා කරලා ඒ වගේ තියෙන ඒවා ආබාධසහිත පුද්ගලයන්ට දැනුම් දීමේ ක්‍රමයකුත් කරනවා. හොඳයි අපි මීට වසර ගණනාවකට පෙර ආතුව ආබාධ සහිත කාන්තාවන් පිළිබඳව දැක් වූ ආකල්ප සහ ඔවුන්ට හිමිතැන ලබා දීමේදී බොහොම උදාසීන මට්ටමක තිබුණේ. ඒ කියන්නේ අපිට මේ පිළිබඳව ධනාත්මකව කතා බහ කිරීමේ ඉඩකඩක් තිබුණේ නැහැ. නමුත් වර්තමානයේ වන විට ආබාධ සහිත කාන්තාවන් අද සමාජය තුළ විවිධ ක්‍රියාකාරකම්හි යෙදෙන බව අපි දකිනවා. ඔවුන් කරන කියන ක්‍රියාකාරකම් පිළිබඳව කතා බහ කරනවා. ඇත්තට මේ ආබාධ සහිත කාන්තාවන් සඳහා සමාජ වෙබ් අඩවි භාවිතා කරන්නට පුළුවන් කමක් ඇති වෙන්නේ කොයි ආකාරයෙන්ද? ඇත්තටම කාන්තාවන්ට මේක වැදගත් වෙනවා. මොකද කාන්තාව කියන තැනත්තා ගොඩක් වෙලාවට වගකීම් නිවස තුල වගකීම් තියෙනවා. ස්වාමි පුරුෂයාගේ වගකීම්, දෙමව්පියන්ගේ වගකීම්, දරුවන්ගේ වගකීම්. ඒ එක්කලා නිවසෙන් පිට යන්න තියෙන කාලය සමහර විට අඩු වෙන්න පුළුවන්. එතකොට ඒක මේ සමාජ මාධ්‍ය භාවිතා කරලා Tamanට ගෙදර ඉඳන් රැකියාවක් කරන්න පුළුවන්. ඒ වගේම Tamanගේ අයිතිවාසිකම් ගැන Tamanට දැනගන්න පුළුවන්. මොකද ඒකත් වැදගත් වෙනවා. ආබාධසහිත කාන්තාවන් අපගේ අයිතිවාසිකම් පිළිබඳ අප දැනුවත් වෙන්න. එතකොට තමයි සමාජයට ගිහිල්ලා මෙන්න මේ ඉල්ලීම අපිට ළඟා කරගන්න හැකියාව ලැබෙන්නේ. ඒ වගේම එතකොට දරුවන්ගේ දියුණුවට වැඩ කරගන්න. ඒ වගේම දැන් එතකොට මේ අර ඔන්ලයින් ෆෝරම්ස් වගේ ඒවා තියෙනවා. ඒ කියන්නේ ලෝකයේ සිටින අනිත් ආබාධසහිත කාන්තාවන් එක්ක එකතු වෙලා ඔවුන් භාවිතා කරන ක්‍රම මොනවද? ඒ පිළිබඳ දැනුමක් ලබා ගන්න. ඒ වගේම Tamanටත් ඒ වගේම සනීප ආරක්ෂාව, ප්‍රජනන සෞඛ්‍ය මේ වාගේ ගොඩාක් දේවල් ගැන දැනුමක් කාන්තාවන්ටත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමන්ගේ විවාහය ඒ පිළිබඳ මොකද ගොඩාක් වෙලාවට ආබාධසහිත කාන්තාවන්ට තියෙන ලොකුම ප්‍රශ්න තමයි මේ sannivedana. තොරතුරු තමන්ට ලැබෙන්නේ නැති බව. ඉතින් ඒක නිසා තමන්ගේ ආබාධිත තත්ත්වය අනුව තමන්ට තිබෙන ඒ උපකරණ විශේෂිත වූ උපකරණත් භාවිතා කරලා පුළුවන් මෙන්න මේ තොරතුරු ලබා ගන්න.
හොඳයි මේ දැන් අපි මේ කතා කරන සමාජ මාධ්‍ය භාවිතය සම්බන්ධයෙන් කතා කරද්දී මේ ආබාධ සහිත තැනැත්තන්ගේ අයිතිවාසිකම් උදෙසා ඒ අයිතිවාසිකම් ප්‍රවර්ධනය කරගන්නට කොයි ආකාරයෙන්ද යොදාගන්නේ? ඇත්තටම දැන් උපදේශනය සහ උද්දේශනය සඳහා මේ සමාජ මාධ්‍ය භාවිතා කරන්න පුළුවන්. මතක තියාගන්න සමාජ මාධ්‍ය හොඳටත් භාවිතා කරන්න පුළුවන් නරකටත් භාවිතා කරන්න පුළුවන්. ආබාධසහිත පුද්ගලයන් වන ඔබ අප හැමදෙනාම මතක තියාගන්න තවත් කෙනෙකුට පහර ගහන්න නෙවෙයි අපගේ අයිතිවාසිකම් ප්‍රවර්ධනය කරන්න අපි මේක භාවිතා කරමු. එතකොට ඇත්තටම අපගේ අයිතිවාසිකම් මේ උපදේශනය සහ උද්දේශනය ඒක ලෝකෙට කියන්න සියලු දෙනාටම කියන්න ඒ වගේම මේ නීති මොනවද තියෙන්නේ අනිත් රටවල් වල භාවිතා කරන නීති මොනවද එම නීති අපිට ලංකාවට අපි ඒවා භාවිතා යොදාගත හැක්කේ කෙසේද ඒ වගේම මේ good practices කියනවා තියෙනවා ගොඩක් වෙලාවට මේ ප්‍රවාදනය කරන්න අයිතිවාසිකම් වෙනත් රටවල් වෙනත් පුද්ගලයන් භාවිතා කරන්නා වූ විශේෂිත වූ ක්‍රම ඒවා පුහුණු වෙන්න පුළුවන් ඒවා ඒ ක්‍රමයට කරලා සාර්ථක වෙච්ච ක්‍රම. ඒව තමයි best practices කියන්නේ. අනේ ඒව භාවිතා කරලා අපිට පුළුවන් මේ අයිතිවාසිකම් ඉදිරියට ගෙන යන්න. ඔව්. දැන් මේ කතා බහට සවන් දෙන බොහෝ පිරිස් මේ කතා බහේ අග මුල කොයි ආකාරයෙන්ද සකස් වෙලා තිබෙන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් පුංචි මතයක් ඇති කරගන්නට පුළුවන්. එසේත් නැත්නම් මේ කතා කරන සමාජ මාධ්‍ය කියන්නේ මොකද්ද මේක කොයි විදියටද පටන් ගත යුත්තේ කොතනින්ද ආරම්භ කළ යුත්තේ ලබා ගන්නා දේවල් මොනවද මෙහින් අවශ්‍ය දේ මොනවද කියන කාරණා සම්බන්ධයෙන් බොහෝ වෙලාවට උත්සාහ කරන තොරතුරු දැනගන්න. අපි මේ ඒ ප්‍රාථමික මට්ටමින් කතා කළොත් මේ සමාජ මාධ්‍යයේ කියන්නේ මොනවද කියලා එහෙම නැත්නම් මේ කතා බහේ ආයිත් අපි මුලට ගියොත් හඳුනාගත යුතු කාරණා කීපයක් තිබෙනවා. අපි අහුවොත් ඒ අතරෙදි මේ සමාජ මාධ්‍ය වර්ග තිබෙනවද? ඔව් ඒ සමාජ මාධ්‍ය වර්ග ගොඩාක් තියෙනවා. ඇත්තටම මෙහිදී මම කියන්න ඕන මේ ගමට තාක්ෂණය කියන එක හරි වැදගත්. කොළඹ ඉන්න අපිට විතරක් නෙවෙයි ගමට තාක්ෂණය කියන එක වැදගත්. මෙන්න මේ ගමට තාක්ෂණය ගෙනියන්න තමයි මේ ලංකා සේවයේ සම්මේලනය හරහා තොරතුරු සහ sannivedana සම්පත් මධ්‍යස්ථානය හරහා ලංකාවේ දිස්ත්‍රික්ක ගණනාවක සිටින ගමේ සිටින පුද්ගලයන්ට ඈත දුෂ්කර පළාත්වල සිටින පුද්ගලයන්ට මේ තාක්ෂණය කියන එක ලබා දෙන්න උත්සාහ කරන්නේ. අපි උත්සාහ කරනවා ඒ පුහුණු වීම කරනවා. ඉතින් ඒ වගේම දැන් පහසුකම් අඩුයි ඒක ඇත්තටම කියනවා නම් ගොඩාක් දුෂ්කර පළාත්වල පහසුකම් අඩුයි. නමුත් ඔබට තාක්ෂණික දැනුම තියෙනවා නම් මේ පරිගණක හෝ දැන් ඇත්තටම තියෙනවා මේ ස්මාර්ට්ෆෝන් කියන සංකල්පය ඒවා භාවිතා කර මේ සමාජ මාධ්‍ය භාවිතා කරන්න පුළුවන්. ඒකම එතකොට මේ සමාජ මාධ්‍ය කිව්වම දැන් ගොඩක් වෙලාවට මූලිකම ඉස්සරහට මෙන එක තමයි මේ Facebook කියන එක. ඉතින් ඒ ඇත්තටම දැන් මේ Facebook කියන එක ගොඩක් දෙනා ඉතින් එක එක දේවල් වලට පාවිච්චි කරනවා. මතක තියාගන්න ආබාධසහිත පුද්ගලයන් වුණ අපි මෙන්න මේක යොදාගනිමු අපේ අයිතිවාසිකම් ඉස්සරහට ගෙනියන්න. අයිතිවාසිකම් මොනවද? ඔබ ආබාධසහිත පුද්ගලයන් වෙනුවෙන් කරන්නේ මොනවද? අනේවා ඉස්සරහට ගෙනියන්න අපි මේවා භාවිතා කරමු. ඒ වගේම තියෙනවා login platforms කියලා තියෙනවා. ඒ කියන්නේ අපි ගොඩාක් ආබාධසහිත කට්ටිය ගොඩාක් එක ප්‍රශ්න ගැටලු සාකච්ඡා කරලා ඒ වගේම ඒවා ඉස්සරහට අනිත් සමාජයේ අනිත් කට්ටියටත් ඉස්සරහට ගෙනියන ඒවා. ඊළඟට බිස්නස් වෙබ්සයිට් කියලා ඉතින් තියෙනවා. ව්‍යාපාර ලෝකයේ තිබෙනා වූ වෙබ් අඩවි හරහා වෙබ් අඩවි වලිනුත් මේ සමාජ මාධ්‍ය භාවිතා කරන්න පුළුවන්. ඊළඟට Kickstarter campaigns කියලා තියෙනවා. මේ ආබාධසහිත තැනැත්තන්ගේ අයිතිවාසිකම් ප්‍රවර්ධනය කරන්න මේ campaigns භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම වෙබ් අඩවි හරහා ගොඩාක් දේවල් අපි වෙබ් අඩවි වලට දැම්මහම ඒවා ගොඩක් අනිත් කට්ටිය භාවිතා කරනවා. මොකද ගොඩක් වෙලාවට අපිට උනත් තොරතුරක් ගන්න ඕන නම් අපි වෙබ් අඩවි හරහා ගිහිලා තමයි ඒ තොරතුරු ලබා ගන්න. අනිත් එක ඔන්ලයින් ෆෝරම්ස් කියලා කියනවා. ඒ කියන්නේ ඒ වෙලාවෙම ශනිකව ප්‍රශ්න උත්තර අයිතිවාසිකම් ඒ වගේම දැන් මොනවා හරි එක් ස්ථානයක මොකක් හරි වැඩසටහනක් යනවා නම් ඒක අන්තර්ජාලය හරහා මුළු ලෝකෙටම යවීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ ඒවා වැදගත් වෙනවා.
මේ සමාජ වෙබ් අඩවි භාවිතා කරන්නේ. ඒ වගේම මේ LinkedIn කියලා කියනවා, Twitter කියලා තියෙනවා. ඉතින් ඒ වගේ ඒවා භාවිතා කරලත් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් හරහා WhatsApp කියන ඇප්ලිකේෂන් එක තියෙනවා. ඒක හරහා ඔබගේ අයිතිවාසිකම් ඉස්සරහට ගෙනියන්න පුළුවන්. ඒ වගේම Viber කියලා තියෙනවා, Skype කියලා තියෙනවා. මේවා ඇත්තටම අන්තර්ජාලය හරහා තියෙන ඒවා. ඉතින් ඒක නිසා මේ වගේ තොරතුරු ලබා ගන්න පුළුවන්. බ්ලොග්ස් කියලා තියෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය තොරතුරු, පින්තූර, වීඩියෝ ඒවා ඔක්කොම ආභාසයිත පුද්ගලයන්ගේ අයිතිවාසිකම් ගැන ලියවෙන දේවල් දැම්මහම මේවා අන්තර්ජාලයට යනවා. ඕන කෙනෙකුට ඒවා ලබා ගන්න පුළුවන්. ඊළඟට හෑෂ්ටැගින් කියලා කියනවා. දැන් අපිට අවශ්‍ය නම් අන්තර්ජාලය හරහා දැන් ගුවන්විදුලි සංස්ථාවේ කරන්නා වූ මේ වැඩසටහන් අන්තර්ජාලය හරහා හෑෂ්ටැග් එකක් දැම්මම මේක තාක්ෂණික වචන ඒවා දැම්මහම ලෝකේ ඕන කෙනෙක් ඒක බලනකොට ඒක සර්ච් කරනකොට ඒක හොයනකොට ඒක හරහා ඒක ඉස්සලාම සර්ච් කරනකොට මුලටම එන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් සමාජ මාධ්‍ය ගොඩක් තියෙනවා. ඉතින් මේවා ඔබට තාක්ෂණ දැනුමත් ලබාගෙන මේවයින් ඉස්සරහට යන්න පුළුවන්. හොඳයි, දැන් මේ සමාජ මාධ්‍ය භාවිතා කිරීම සඳහා භාවිතා කරන්න යම් උපකරණ තිබෙනවා. අපේ අසන්නෝ දැනුවත් කරන්න කතා කරමු මැනික් මේ මොන වගේ උපකරණද මේ කාරණාව සඳහා එකතු කරගන්නේ? ඔව්, ගොඩක් වෙලාවට පරිගණක භාවිතා කරනවා. පරිගණකටත් වඩා දැන් ඇත්තටම විශාල වශයෙන්ම ජනප්‍රිය වෙලා තියෙන මේ ස්මාර්ට්ෆෝන් කියන සංකල්පය. ඉතින් ගොඩක් වෙලාවට දැන් ලෝකයේම තමන්ගේ අත්ල උඩ වගේ තමයි තියෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් භාවිතා කරලා. ස්මාර්ට්ෆෝන් එක ඊළඟට තියෙනවා ටැබ්ලට්ස් කියලා ඊට වඩා අර චුට්ටක් ලොකු ඒවා. ඊළඟට iPads ඔය වගේ නොයෙක් චූටි උපකරණ දැන් වෙන්ද පොලේ තියෙනවා. ඒවා භාවිතා කරලා මේ සමාජ මාධ්‍ය යොදා ගන්න පුළුවන්. හොඳයි, දැන් කෙසේ වෙතත් මේ අපි ගන්න උපකරණ වල මේ ආබාධ සහිත තැනැත්තන් සඳහා පහසුකම් තිබෙන ප්‍රමාණය අඩුයි. ඒ ඇත්තටම මේ ආබාධ සහිත තැනැත්තන් සඳහා ඇති විශේෂ පහසුකම් මොන වගේද මේ උපකරණ වල? ඇත්තටම දැන් ඉස්සර නම් ගොඩක් වෙලාවට මේවා තිබිච්ච software ಜಾති මුදුකාංග ගොඩක් අඩුවෙන් තිබුණා. නමුත් දැන් එන ස්මාර්ට්ෆෝන් වල මේ විශේෂයෙන්ම ගත්තොත් මේ ප්‍රශ්න ගොඩක්ම තියෙන දුෂ්‍යාබාධ සහිත පුද්ගලයන්ට මේ ස්මාර්ට්ෆෝන් වල දැන් නවීන උපකරණ වල තියෙනවා මේ කටහඬ තියෙන එක. Android ෆෝන් වල නම් තියෙනවා talk back කියන ඒ accessibility feature එක. ඒ කියන්නේ ප්‍රවේශ වීමේ ආබාධ සහිත පුද්ගලයන්ට තිබෙනා වූ මෙම විශේෂ මුදුකාංගය ඇක්ටිවේට් කරගන්න ඒක ක්‍රියාත්මක කරගත්තාම හඬ මාර්ගයෙන් එනවා. ඒ වගේම iPhone එකක් පාවිච්චි කරන කට්ටියට voice over කියන ඇප්ලිකේෂන් එක accessibility feature එක තියෙනවා. ඒක භාවිතා කරලා ඒ කටහඬ ක්‍රියාත්මක කරගන්න පුළුවන්. ඊට පස්සේ screen magnifiers තියෙනවා. ඒ කියන්නේ අර්ධ දුෂ්‍යාබාධ සහිත පුද්ගලයන්ට අකුරු ලොකු කර කියවීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ශ්‍රව්‍යාබාධ සහිත පුද්ගලයන්ටත් ඔවුන්ට අදාළ ඒ මුදුකාංග දැන් ඇත්තටම නවීන එන දුරකථන ඔය ස්මාර්ට්ෆෝන් වල ඒක ඇතුළේ මෙනවා. ඒවා ක්‍රියාත්මක කිරීම තමයි කළ යුත්තේ. ගොඩක් දෙනා මේක දන්නේ නැහැ. ආබාධ සහිත පුද්ගලයන් මේක දැනගන්න තමන්ගේ එන දුරකථන වල ඒ ස්මාර්ට්ෆෝන් වල ඒ පහසුකම තියෙනවා. අවශ්‍ය වෙන්නේ අදාළ settings වලට ගිහිල්ලා ඒ ඇප්ලිකේෂන් එක ක්‍රියාත්මක කිරීම තමයි. ගොඩක් වෙලාවට ඔය Google Play හරිය Talkback හරිය App Store වල ඒවල තියෙනවා ආබාධ සහිත පුද්ගලයන්ට අවශ්‍ය වෙන මුදුකාංග නොමිලේම ගන්න පුළුවන් මුදුකාංග තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් හොයලා බැලුවොත් ඒවට ගිහිල්ලා ඒවා ක්‍රියාත්මක කරගත්තොත් අපිට ආබාධ රහිත පුද්ගලයන් වගේම මේ අන්තර්ජාලයට යන්න සමාජ මාධ්‍ය භාවිතා කරන්න හැකියාව ලැබෙනවා. ඔව්, ඇත්තටම මැනික් ඔබ කරන්නා වූ මේ සේවාවන්හි විශේෂිත තැනක් හිමි විය යුතු කාරණාවක් සම්බන්ධයෙන් තමයි අද අපි මේ කතා බහ කළේ. බොහෝ දෙනෙක් මේ සඳහා මැදිහත් වන්නට මේ මාධ්‍ය තෝරාගෙන ඔබ කිව් පරිද්දෙන් කටයුතු කරන්නට කැමැත්තක් දක්වන්නට පුළුවන්. එවැනි අවස්ථාවකදී ඔබගේ උපදෙස් ගුරුහරුකම් ඉතාමත්ම වටිනාකමක් ගෙන දෙන්නක්. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මැනික් ඔවුන්ට උදව් උපකාර කරන්නේ නම් ඔබගේ දුරකථන අංකය ඔවුන්ට ඉතාමත්ම වැදගත් වෙයි. එවැනි අවස්ථාවකදී උපදෙස් සඳහා අපි දුරකථන අංකය ලබා දෙමු නේද? ඔව්, මගේ දුරකථන අංකය 077 077 957 957 19 18 19 18.
ඒ තමයි මැනික්ගේ දුරකථන අංකය, ජංගම දුරකථන අංකය. ලංකා සේවය සම්මේලනයේ මැනික් නිරන්තරයෙන්ම ඔබ වෙනුවෙන් ඉන්නවා සැදී පැහැදී ඔබට උදව් උපකාර කරන්නට. ඇයි ඊ타ත්ම වටිනා කාර්යභාරයන් රාශියක් ඉෂ්ට සිද්ධ කරමින් මේ ලාංකික දෘශ්‍යාබාධිත ප්‍රජාවට කරන්නා වූ මෙහෙය අපි යලිත් වතාවක් ඊ타ත්ම ගෞරවාන්විතව සිහිපත් කරන ගමන් අද දවසේ මේ වැඩසටහනේ සමුගන්නට බලාපොරොත්තු වෙන්නේ ලංකා සේවය සම්මේලනයේ ආබාධ සහිත තැනැත්තන් සඳහා වූ තොරතුරු සහ සම්පත් මධ්‍යස්ථානයේ ප්‍රධාන නිලධාරිනී ඒ වගේම ආසියානු පැසිෆික් ආබාධ සහිත කාන්තාවන්ගේ විධායක කමිටු සමාජිකා මැනික් ගුණරත්න අපේ හිතවතියට අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අද මේ වැඩසටහනට පැමිණ ලබා දුන්නු තොරතුරු වලට. බොහොම ස්තුතියි ඔබට. ආරාධනය කිරීම පිළිබඳ සුජීවමානගේ මහත්මයාට ස්වදේශීය සේවයට ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවටත් මම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. අපි තනිව නැතුව සියලු දෙනාම එකතු වී ගුවන් විදුලි සංස්ථාවත් ප්‍රමුඛ කරගෙන අපි මේ සමාජ මාර්ගය භාවිතා කරලා ආබාධිත පුද්ගලයන් වුණ අපගේ අයිතිවාසිකම් දිනා ගන්න අපි උත්සාහ කරමු. එවිට ආබාධිත පුද්ගලයන් වුණ අපට ගොඩක් හිතදායී සුවදායී අනාගතයක් ළඟා කරගන්න හැකි වෙනවා. ස්තුතියි. බොහොම ස්තුතියි ඔබට. හිතවතුනි එහෙමනම් අද දවසේ අපි මේ වැඩසටහන සමුගන්නට බලාපොරොත්තු වෙන්නේ වැඩසටහන පටිගත කළේ මලින්ත දේශප්‍රිය නිෂ්පාදන කොට ඉදිරිපත් කළ මා සුජීව මානගේ. පිරු